යෝ බොයිස් මොකද වෙන්නේ? මේ කියන්නේ. ආ බොයිස් වල මේ කෙල්ලොත් ඉන්නවනේ. හරි කෙල්ලොන්ටත් එක කියන්නේ. ඔක්කොටම කියන්නේ. අද යනවා රාමෙන් යන රාමෙන් යන. දඩයක් දාන්න යනවා. දඩයක් දාන්න. රාමෙන් එක try කරන්න යනවා. අපි ගිහිල්ලා බලමු. මෙතෙක් කාලා නෑ මෙයාවත්. මෙතෙක් කාලා නෑ. බබාවත් කාලා නෑ. මේ කොරියා එකද තායිද කොහෙද කියලා දන්නේ නෑ. ගිහිල්ලා බලමු. බබා රහයි. රහයිලු. ගිහිල්ලා බලමු. අපි ගිහිල්ලා බලලා මේ ගෙදර ගෙනල්ලා ඊට පස්සේ හදලා කාලා බලමු. හෙට වැඩට යන්න තියෙනවා. එහෙම ප්‍රශ්නයක් තියෙනවා. හෙට වැඩට නාවොත් වග කියන්න ඕන මම. වග කියන්න ඕනේ පුද්ගලයා මෙහි ඉන්නේ. යන්න තියෙන දිශාව මාර්ගය පැහැදිලි. පැහැදිලි. යන ගමන් ඉන්න පොඩ්ඩක් සීතලයි ඒක කේස් එකක් නෑ. මේ කඩවල් තියෙනවා මේ ඕන තරම්. කඩවල් තිබ්බට අපිට ඕන කඩේ තියෙන එතන. ඒ නූඩල්ස් එක හැම එකේම නැහැලු. ඒක තියෙන එක කඩේ. ඔය කකුල් දෙකත් එක්ක සීතල නෑ ඒක ප්‍රශ්නය. දැන් නූඩල්ස් අරගන්න යනවනේ. ඒ කඩේ හැමදේම නැහැ එච්චර. මේ බබා වෙන කඩේකට යමුකෝ. හරි වෙන කඩේකට යමු. අපි වෙන කඩේකට යමු. පෙන්නන්න ඔයාලට. හරිද? වෙන කඩේකට ගිහිල්ලා ෆිට එක කොහොම හරි අද ෆිට එක කොහොම හරි අද ටාගට් එක දඩයක් දාන්න. කෑවනේ වැඩි. අද ටාගට් එක. මොකද්ද? අපි try කරන්න යන නූඩල්ස් එක. පට්ට සීතලයි. ආවා නිකන් වැඩ්ඩෝ වගේ මේ ජැකට් එකක්වත් නැතුව. අත් දෙක එහෙම ගල් වෙලා අත් දෙක ගල් වෙලා තියෙන්නේ. කමක් නෑ යනවා. යනවා අපි ඒත්. සැලෙන්නේ නෑ. සැලෙන්නේ නෑ. ගිහිල්ලා බලමු. කන්න එපා නූඩල්ස්. කනවා කෑමක් අද. කන්න පුළුවන් වෙයි හිතන්නේ අපි කන්න ගියාට. ය ය ය ය ය ය ය. ඒක රහද බං තියෙන්නේ. රහයි කියලා දැන් තියෙන්නේ. මේ කෑල්ලක් යනවා. මේ කෑල්ල යනවා. මගේ අත් සීතල වෙලා. නංගි. නංගි නංගි. ඔව්. අද දෙන්නත් එක්ක යනවා ඉන්නේ. කාලා මොනවා වෙයිද දන්නේ නෑනේ. කාලා මොනවා වෙයිද දන්නේ නෑ. ගිහිල්ලා කාලා බලමු ඔක්කොම කලින්. කොහොමද වෙන්නේ? ඈ? මෙන් තියෙනවා බයිසිකල්. ස්කූටර්. මේක කාඩ් එක බැංකු QR code එක තියෙනවා. QR code එක ස්කෑන් කරලා ඇප් එකෙන් සල්ලි ගෙවලා යන්න තියෙන්නේ. වෙලාවක යමු. වෙලාවක යනවා මේකේ. මේක හැමෝටම පදින්න පුළුවන් මෙහි. ඇප් එක තියෙනවා නම් සල්ලි තියෙනවා නම් බැංකු ඇකවුන්ට් එකේ දාගෙන යන්න තියෙන්නේ. සෝස්. සෝස් එක මිරිස් එකක් ගන්නවද? තක්කාලි එක. තක්කාලි ගන්න. තක්කාලි එක රහයිනේ. තක්කාලි එක නේ. තක්කාලි සෝස් එකයි. මෙන්න මගේ ඔයාලා කරදර කර කර හිටපු නූඩල්ස් තියෙනවා. චූටි. නූඩල්ස්. රහ එකක් බලමුකෝ රහයි. අපි ගමු. මේකෙන් එකයි. මෙයාලට පෙන්නන්න වර්ගය හැම. මේ දින මොනවද දන්නේ මේ තායි ඔක්කොම මේ තායිද? වියට්නාම්ද තායිද දන්නේ නෑ. අපි ගිහිල්ලා බලමු. මේ නූඩල්ස් ඇවිල්ලා මේ ඉන්දුනීසියා ඉන්දුනීසියා. ඈ? ඒ මොකද? මේක. කෝපිද? ගමුද? ඕනේද? බොනවද? ආ මේක ගන්න. ආ. මෙන්න. මෙන්න දාන දඩු ටික. මෙන්න දඩ. පෙන්නන්න ඉතින්. මේ මේ ඉන්නේ. දඩ. මේක ඇවිල්ලා මේ ආ මේක. ඒ බබා මේ මොනවද අනේ? ඔව් මොනවද දන්නේ? ආ ගන්න මේක එකයි. මොනවද කන්න යන්නේ? මේකයි. මේකෙන් එකයි. try කරමු නේද? ඔව්. මේකෙන් එකයි. අම්මෝ ඉතින්. කොහෙද තියෙන්නේ? මේ තියෙන්නේ කටචූරු පප්පලට මරු පොට් එක ඉතින් ආය. පේන ඇති. මේකේ තියෙන කෑම. මේ එක එක බයිට් ජාති නම් මං කියනවා. ඒ වුණාට අපි ආවේ රාමෙන් කන්න. අපි යම් බලන්න රාමෙන් කන්න. මොකක් හරි බයිට් එකක් ඒක. ඒක මොන හරි බයිට් එකක්. මොන හරි බයිට් එකක් ඒක. ඒක බයිට් එකක්. අපි දැන් ආවා මේකේ කෝ රාමෙන්. අනේ රාමෙන් ආ ද රාමෙන් නැද්ද කොහෙද? ඇත්තට කෝ රාමෙන්? අර පැත්තේ පාසල. ආ දින රාමෙන්. දැන් තියෙනවා මෙයාගේ ආගම. ඔයාලා කැමති රාමෙන්? අපි මේකෙන් අද ගන්නෙ නැහැ. මොකද දැන් එහා පැත්තේ කඩෙන් ගත්ත නූඩ්ල්ස් ගත්තා. අපි try කරන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා මේ තියෙන ගොඩක් මෙතන රාමයන්. ඉස්සරහට වීඩියෝ. ඉස්සරහට රාමෙන් වීඩියෝ. මේ පිස්සුවක් තනිකර. ෆක් මේ දින එක එක ජාතිය. මේ අපි මේව කාලා තියෙනවා. මේක සුපිරි සැරයි. ඉතින් යා. වෙන්න යනවා. අපි දෙන්න යනවා. අපි දෙන්න යනවා. අපි දෙන්න යනවා. අපි දෙන්න යනවා. මේ ඉන්නේ අපි. ඔන්න එහෙනම් අපි කඩේට ගියා. බඩු ටිකත් ගත්තා. කඩේ ඇතුලේ වීඩියෝ කරන්න බෑ වැඩිය, මේ ඒකෙන්ද අපි බඩු ටික අරගෙන ආවා. ඔව් බිල. මැනේජර් එක බිලක් හැරිලා. මැනේජර් පොඩි බිලක් දිග බිලක් තිබ්බ ඒක ඉස් කරලා දාලා. කමක් නෑ, කේස් එකක් නෑ, යනවා දැන් ගෙදර. අපි ගෙදර ගිහිල්ලා බලමු මේ නූඩ්ල්ස් කොහොමද කියලා. රහ මේ ටික හදලා try කරලා බලමු. try කරලා බලමු. බලලා රසද නැද්ද කියලා කියන්නම්. මේ ගත්ත රාමියන් මේ කොරියන් ඒවා නෙමෙයි, ඉන්දුනීසියන් ඒවා. ඉන්දුනීසියන් නෙමෙයි, තායි. ගෙදර ගිහිල්ලා හදාගෙන කාලා අපි බලමු කොහොමද කියලා. කොහොමද කියලා. උඩට සරසලා මේක ඇවිල්ලා පල්ලියක්. මාර ලස්සනයි නේද? මෙන්න ලස්සනට සරසලා මුවෝ ඉන්නවා, නත්තල් ගස් තියෙනවා. එන ලස්සනයි ඇතුලේ. දැන් සෑහෙන වෙලා ගිහිල්ලා තියෙන්නේ, අපි යන් ගෙදර. මහන්සි අප්පා. සීතල නිසා. සීතලයි අපි යන්. අපි මේ රාමෙන් අරන් එන්න ගියානේ. ඊට පස්සේ පැකට් ගොඩක් අරන් ආවා නූඩ්ල්ස්. මේ දැන් අපි හදන්නේ මේ දෙක. මේ දෙක ට්‍රයි කරලා බලමු කොහොමද කියලා. නේද බබා? මේ දෙක බලමු හදලා. දැන් නම් අපේ වැඩේ ඉවරයි. රාමෙන් දෙක හදලා තියෙන්නේ. තව චූටි වැඩක් තියෙනවා අපි චූටි කරන ගමන් ඉන්නේ. ඒක කරලා ඉවර වුණාට පස්සේ අපි දෙන්න කාලා බලමු. මේ තියෙනවා රාමෙන් දෙක ගෙනල්ලා මෙතන. අපි කාලා බලමු කොහොමද කියලා. මේ ඉතින් කියන්නකෝ. ඔන්න ඉතින් දැන් අපි මේක ට්‍රයි කරලා බලන්න යන්නේ. හදලා තියෙන්නේ. රහ හදලා කොහොමද තියෙන්නේ. කියලා දන්නේ නෑ. රාමෙන් දෙකම හදලා තියෙන්නේ. තාම කාලා බැලුවේ නෑ. තාම කාලා බැලුවේ නෑ. ඔයාලට කාලා කියන්නම් මොකද්ද රහ, කොහොමද මේකේ රහ එන්නේ, හොඳද නරකද කියලා කියන්නම්. අපි මුලින්ම කන්න යන්නේ මේක. ඔයා කන්න බලන්න. මේක චිලි චිකන් නේ. චිලි චිකන් කියලා මොකක් හරි තිබ්බේ. නේ. කන්න බබා. අපි මේක කාලා බලමු මුලින්ම. කොහොමද මොනවාද බබා මේ? තායි නූඩ්ල්ස්ද? මේක තායි ඔක වියට්නාම. තායි නේ. මේ රටවල් වර්ග දෙකක. කාලා බලමු. මේ ගන්න තමයි ප්‍රශ්න පොඩ්ඩක්. මොකද තාත්තේ? රහයිද? රහ නම් අවුලක් නෑ. කද්දිම පැණි රහයි. ඊට පස්සේ පොඩ්ඩක් සැරක් එනවා. අවුලක් නෑ. 10න් 5ක් වගේ දෙන්න ඕන. 10න් 5 ඉතිරි පහට මොකද වෙලා තියෙන්නේ? හරි නේද? ඉතිරි පහ. ඉතිරි ඊට පහ. වඩා රහ නූඩ්ල්ස් ඔයා කාලා තියෙන එකයි වෙලා තියෙන්නේ. ඉතිරි පහ දෙන්න බෑ මේකට. කමක් නෑ දෙන්න බබා. ඒ ඔයා මගේ මේ මූණේ ගෑවේ කියලා නේද? දැන් ඔයා කාලා බලමු. කියන්න බලන්න කොහොමද කියලා. කොහොමද? ඔයා කිව්වා වගේ තමයි. පැණි රහක් තියෙනවා. සැරකුත් තියෙනවා. කද්දි පැණි රහයි. චුට්ටක් වෙලා එනකොට සැරයි. රහයි ඒක. ලකුණු කීයක් විතර දෙන්න පුළුවන්ද? 8ක් දෙන්න. 8ක්? එච්චරේ? ඔයා කොරියන් කාලා තිබ්බට නූඩ්ල්ස් හැමදේම මං ගොඩක් try අපි කරලා ඊළඟ එක නෑ try කරලා බලමු. ඒක නම් සැර පාට අඩුයි වගේ නේ. මේක නම් සැරක් නැහැ වගේ. කාලා බලමු කොහොම හරි. මේක හැබැයි ගොඩක් තියෙනවා. මං කියන්න හැදුවට. අපි මේකක් කාලා බලමු කොහොමද කියලා රහයිද කියලා. මොකද තාත්තේ? රහයිද? කොත්තු බියක් කනවා වගේ. මේකද රහ මේකද? මට මේකට වඩා මේක හොඳයි. එහෙමද? මේක සැර නැහැ. කොත්තු මී එකක් කනවා වගේ. කොත්තු මී රහම තමයි එන්නේ මේකෙන්. තව. මේක සැර නෑ. අවුලක් නෑ. අවුලක් නෑ කීයද? රහයි. මේකට දෙනවා මං 10න් 7ක් විතර. මං දෙනවා 7ක් වගේ. මේ දෙකෙන් වැඩිපුරම රහ මොකද්ද? මට රහ මේක. මට මේකත් සෙට්. මේක සැර එක. ටිකක් සැරයි. මට සෙට් මේක. ඔන්න ඔහොමයි ඉතින් අද. ගිහිල්ලා තකහනියක් ගිහිල්ලා නූඩ්ල්ස් අරන් ආවා. කාලම් බලන්න හිතුණා මේක රහයි කියන ගොඩක් කට්ටිය. ඊට පස්සේ දැන් දෙන්න try කරලා බැලුවා. තව තියෙනවා නූඩ්ල්ස්. වර්ග වර්ග ගෙනාව නේ බබා. තව ගොඩක් ගෙනාවා. රාමෙන් වර්ග තියෙනවා තව. බලමු මේ දැන් මේ දෙක බැලුවනේ. ඊට පස්සේ බලමු අනිත් ඒවල් try කරලා අපි වීඩියෝ ඉස්සරහට ගේන්නම්. ඉස්සරහට දෙනම්. ඔයගොල්ලන් ඉතින් අපිට කියන්න ඔයගොල්ලන්ට ඕන මොනවද? ඔව්. මොන වගේ වීඩියෝස් වලටද කැමති? අනික මේ එච්චර තේරුමක් නෑ නේද වැඩිය. මොකද අලුත් එකට. වීඩියෝ වල මොන හරි අඩුපාඩු තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. වැරැද්දක් මොන හරි අඩුපාඩුවක් තියෙනවා හදාගන්න. නිකන් බෝරින් වගේ නම් එකක් කියන්න නිකන්. ඔව්, හරි නැත්තම් ඒකත් කියන්න. ඒකත් මොකක් හරි කරගන්න බැරි නේ බං. මොකක් හරි කරගන්න බැරි එක. එහෙනම් අදට අපි ගිහින් එන්න. හැමෝම පරිස්සමෙන් ඉන්න. බුදු සරණයි. බුදු සරණයි.